පටන් ගන්නෙ කොහෙන්ද? මට මේක තේරෙන්නේ නෑ. මම කොහෙන්ද පටන් ගන්නේ? ඒ වගේ වෙලාවට තමයි අපිට Chat GPT, Gemini ඔය වගේ දේවල් තියෙන්නේ. ඉතින් පොඩ්ඩක් ඔයා ගහලා බලන්න. මොකද මේ වගේ දේවල් සුලභව තියෙන කාලෙක අපිට දැනුම නෑ කියන්න බෑ. කැලු මේ කියන්නේ දැනුම කියන එක අවේලබල්. එතකොට දැන් දැනුම ගන්න ඔයා දැනගන්න ඕන. එතකොට අනිත් පැත්තෙන් ඔයා දැනගන්න ඕන. හරි, මම එක්ස්පෙන්ඩිචර් කර්ටේල් කරගත්තා. මම ප්‍රයොරිටයිස් කරගත්තා මගේ වියදම් ටික. මම අනවශ්‍ය ඒවා කපා දැමුවා. මේවා ලිව්වා කොහේ හරි. ඒකත් කැලුම් මම කියන්නේ ඔය ඇප් වල දානවට වැඩිය එක්ස්පෙන්ඩිචර්ස් පුළුවන් නම් පොතක ලියන්න. ඕක ජපනීස් කට්ටිය ගොඩක් වෙලාවට කරනවා. ඒගොල්ලෝ ලියනවා. කොච්චර මේ ජපනීස් කට්ටිය වයස අය තමයි ගොඩක් පරම්පරාව. හැබැයි ඒගොල්ලෝ අර ලිව්වහම තමයි ඕක අර අපිට ටච් ඇන්ඩ් ෆීල් එක එන්නේ. ඒකනේ. ඒතකොට මේක දැක්කම බය වෙනවනේ. මෙන්න මෙච්චර ප්‍රමාණයක් වියදම් කරලා තියෙනවා. එතකොට ඒක ලියලා ඒ එක්ස්පෙන්ඩිචර්ස් පිළිබඳ අවබෝධයක් අරන් අනවශ්‍යව කැපුවට පස්සේ ඔයාට පුළුවන් ආදායම පිළිබඳව හිතන්න..